ඕකේ බොයිස්, ඉතින් සුපුරුදු පරිදි ෆ්‍රී ෆයර් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් අද කෙල්ලෙක් දාලා තමයි ඉන්නේ. කෙල්ලෙක් නෙමෙයි මොකා දාලා හිටියත් අද හෙඩ්ෂොට් වීඩියෝ එක විතරයි ගේන්නේ. ඉතින් ඔයාලා ඉස්සෙල්ලා සෙටින් වලට ගිහිල්ලා ඔයාලගේ මේ මෙන්න මේකට කියන නම නම් මං දන්නේ කොහොම හරි ෆයර් බටන් එක සම්පූර්ණයෙන්ම ලොකු කරගන්න. මං චුට්ටක් පොඩි කරලා තිබ්බා, මං ඒක ලොකු කරගත්තා. ඊටත් පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට මෙන්න මේ අර මේ සෙටින් වල ඇවරේජ් හදන එකට ගිහිල්ලා උඩ තුනම 80ට දාලා යට එක ඔන් කරගන්න. හැම එකම මං 80ට දාලා තියෙන්නේ. මං මේක මෙතනදි හදන්න ඉන්න පොඩ්ඩක්. ටික හරි. මේ ටික ඔක්කොම දැන් මං ඔයාලට පෙන්නනවා මං දාලා තියෙන ටික. මේ විදිහට මෙන්න මේක සයිස් මේක මං මේ විදිහට මේක මෙන්න මේක 80ටම දාගන්නවා මේකත්. තව එකක් දාන්න. තව එකක්, තව එකක්, තව එකක්. මෙන්න, හරි. හරි බොයිස් 80යි. ඊට පස්සේ මෙන්න මේක මේ විදිහට 90ට දාගන්න. ඊටත් පස්සේ ඔයාලා මෙතනින් කට් වෙන්න. ඊට පස්සේ ඔයාලා මේ අර මෙව්වා ටෙස්ට් කරන පැත්තට ගිහිල්ලා පැට්‍රිස් එකක් දාගන්න. මං කියන පැට්‍රිස් කියලා. මේකේ ඔයාලා ගිහිල්ලා මේ අර පැට්‍රිස් වෙන එක දන්නවනේ. දැන් පැට්‍රිස් වෙන එකට යන්න. ඔයාලා අර මං කියපු ටික හදාගන්න මේ අර එහාට මෙහාට කරන එක නම් ඔයාලගේ අතේ විදිහට තමයි ඒක හදාගන්න ඕන. ඔයාලගේ දක්ෂතාවය මත ඒක වෙනස් වෙනවා. දැන් මං කියපු විදිහට ඔයාලා ඕනනම් කරලා බලන්න. එක එක ෆෝන් වලටත් මේක වෙනස් වෙනවා. හරිද බොයිස්? මං ඒ ස්නයිපරේ අතේ තියන් හිටපු හින්දා කොහෙන්ද ආවේ? නැත්තක් තියෙන්නේ නෑ. මම මේක නෙමෙයි. තුවක්කුවක් ගන්න මං. මේකේ මං කැමතිම තුවක්කුව ගන්න. මේකේ කෝ නෑ මොන මගුල මෙන්න මේක තමයි පෙන්වන්න බෑ බොයිස්. මේක ඕපන් එක නෙමෙයි එන්නේ. මෙන්න මේක නෑ ඒකත් නෑ. ඒකෙත් නෑ. මොන මගුලක්ද වදේ. මොන මගුලක්ද බං? ඒකත් නෙමෙයි. ඒක නෑ. ඒකෙත් නෑ. ඒකෙත් නෑ. අන්න මේ තියෙනවා, මේ තියෙනවා, තියෙනවා. ඕකේ බොයිස්, ඉතින් මේකෙන් අපි ගහන්න පෙන්නනම් මං. ඉතින් ඔයාලා මෙන්න මේ ළඟට ගිහිල්ලා මෙන්න මේක අරන් ෆයර් බටන් එකෙන් පොඩ්ඩක් ඉන්න මේක හරියගෙන ෆයර් බටන් එක මේ විදිහට අල්ලන් උඩට කරන්න. බොයිස් හරිද? එතකොට ටක් ගාලා මැරෙන සීන් එකක් තියෙනවා. ඔයාලා හෙඩ්ෂොට් ම අල්ලන්න ඕන නම් කෙලින්ම පපුව ගාවට ඔස්සලා උඩට කරන්න. එතකොට හරි. නැත්තම් මෙන්න මෙහෙම කරා මෙන්න මෙහෙම තිබ්බා එච්චරයි. තව එකක් තියෙනවා. හරිද බොයිස්? ඉතින් ඒ මං කියපු සෙටින් ටික හදාගත්තොත් ඔයාලට මේ මුන්ට මේ ගහගත්ත හැකි දුවද්දි. ඒ කියන්නේ දුවද්දි ඔහේ ගැහුවම වදිනවා බොයිස්. හරිද? පොඩ්ඩක් ඉන්න මං එකක් ගහලා පෙන්නන්නම්. රීලෝඩ් කරලාට අනේ දුවපන් උන් අර දැක්කද බොයිස්? ඌ දුවද්දිම වෙඩි වදිනවා. පොඩ්ඩක් ඉන්න බොයිස්. අර දැක්ක. ඌ මෙහාට ගියාලා අපි ඒම් කරත් උන්ට වදිනවා බොයිස්. දැක්කද? අන්න ඉන්න. අර දැක්කා බොයිස්. ඌ මැරුණේ නැද්ද? වැදුන්නේ නෑ ඒක නම්. අර ඔය එක තැන හිටියා ඉතින්. ඕකේ බොයිස්, අපි ඉතින් යන් පැට්‍රිස් වෙන එකට මේකෙන් නම් මං කොහොමත් මේක වැඩි එහෙම ගහන්නේ නෑ. මේ කෑවත් මට අවුලක් නෑ. හරි බොයිස් ආවා. මේක ගහන්නේ නෑ බං බොයිස් මං මේ ප්‍රැක්ටිස් කරන එකට නම් වැඩි එන්නේ නෑ. වැඩි සාමාන්‍යයෙන් එනවා. මේක ගහන්නේ නෑ. මොකද ඔය මගුල ගහනවා බොයිස්. මෙතනට වෙලා ඉන්න බං. මැරෙනකන්, මැරෙනකන්. හරි බොයිස් අපිට පස්සෙන් තියලා තියෙන එකේ. අප්පෝ මගේ කිට්ටමනේ බං උගේ තියෙන්නේ. හරි හරි බොයිස්, ආයෙ ගහමු. අම්මට ළඟටත් ඇවිල්ලා ඌ දැක්කම බොයිස් උන් ප්‍රැක්ටිස් කරලා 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 ඇවිල්ලා සුපිරි ඒවා අරන් එනවා බොයිස්. හරිද? මෙන්න මෙතන තියෙන එකෙක් හරි කිල් කරගමු අපි. එකෙක් එකෙක් කොහොම හරි කිල් කරගමු බොයිස් අපි. හරි හරියට අප්පා වැදුනා වැදුනා වැදුනා. හරි හරි එකයි එකයි. අනිත් එකාට බැරි වේද? බෑ, වෝල් එකක් ගැහුවා, වෝල් එකක් ගැහුවා. මෙඩියක් ගහ ගන්නත් බෑ. හරි හරි. අප්පා ඉබ්බා. අවුල නෑ බොයිස්, මගේ හිතේ තිබ්බ එක හරි. එකක් ගහගත්තා. බලමු අපි තව එකක් ගහගන්න පුළුවන් වෙයිද කියලා. පුළුවන් වෙයි. බලමු. මේ විදිහට අප්පා තියෙනවා, තියෙනවා, තියෙනවා. හැංගි, හැංගි, හැංගි. ඒ විදිහට බොයිස් තියද්දි පුළුවන් නම් මග අරින්න උන්ව. බැරි නම් ඉතින් අනිත් පැත්ත හැරිලා අප්පා මේ බලන්න එපා. ඉතින් මොකුත් නෑ එතන. හරි බොයිස් මග අරින්න එපා බොයිස්. ඔයාලට නිකන් තේරෙනොත් මේකෙන් නම් මැරෙනවා මු පන්න පන්න ගහනවා කියලා මග අරින්න එපා. පුළුවන් නම් ගහපන් බොයිස්.. හරිද බොයිස්? එකක් ගහගත්ත මට ඒක ඇති. හරි බොයිස්, මේ තමයි ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. මං හිතනවා මේකට ලයික් ටිකක් වදී කියලා. බොයිස් මම මේකේ හෙඩ්ෂොට් නම් වැදුනා. පළවෙනි එක වැදුනා හෙඩ්ෂොට් එක නැත්තම් කො වදින්නේ නෑ. බොයිස් ස්නයිපරෙන් තියෙන බලමු එක. ඔව්. ආ මූ මෙතන එකෙක් හිටියා ඔව් තිබ්බේ. හරි බොයිස් ඉතින් කට්ටියටම බයි බයි සෙට් එකටම ජයෙන් ජය වේවා. ඉතින් ගිහින් එන්න අද දවසට. ආයෙ මං අලුත් වීඩියෝ එකක් අරන් එනකම් පරිස්සමෙන් ඉන්න. මේකට සබ්ස්ක්‍රයිබ් නෑ, මේකට දෙන්න ලයික් ටාගට් එක තමයි. සුපර් ඈ? කොහොමද බං ඒ කොහොමද වදින්නේ? ලයික් ටාගට් එක තමයි මේ කීයද? ලයික් 100. සුපුරුදු පරිදි ලයික් මේ ගහපන් ඈ. ලයික් 100 ගහපන් කොහොම හරි. බයි. ආදරේ සෙට් එකටම. මට මේ වෝල් වැදුන විදිහ හොයා ගන්න බැහැ නේ බං. හරි හරි බයි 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 බයි. Open gun star.